යුගයක් මොහොතේද පින්වන්ත අපේ ස්වාමීන් වහන්සේගේ මේ පින්වන් රුව දකිනා ගමන් උන්වහන්සේගේ පින්බර හඬින් අති ගෞරවනීය අපේ වජිර හාමුදුරන් වහන්සේගේ ලොකු හාමුදුරන් වහන්සේගෙන් අවසර නායක හාමුදුරන් වහන්සේ ඉතා ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්න මේ අවස්ථාව තුළදී ධර්ම දේශනාව සඳහා වැඩම කරන්නට යෙදුනේ මේ කවුරුත් දන්න ඒ වගේම බණ අහලා තියෙන අපේ හාමුදුරනේ මට කියන්න ඕන මේ වචනය තරුණ පිරිසක් මැද්දේ කතා කරලා මේ වෙනුවෙන් ඕනම දෙයක් කරන්නම් කිව්වා. නායක හාමුදුරන්ගේ බණ අහලා අපි හැදිච්ච තරුණයෝ කිව්වා. ඇත්තටම මට ඒක හරි හදවතට දැනෙච්ච වචන කීපයක්. ඉතින් නායක හාමුදුරන් වහන්සේගේ වචනයක් මේ ඇත්තන්ට කියනකොට ඒ ඇත්තෝ ඒක පිළිපදිනවා. නිසා ඒක ඉතාමත්ම වටිනවා. ඉතින් ඒක අපේ නායක හාමුදුරන් වහන්සේගේ පෙර සංසාරයේ ලොකු පින. ඒ පින තමයි අද නායක හාමුදුරුවෝ ඇත්තටම දකින කොටත් ඒ පින්වන්ත මූණ අපිට දකින්නට ලැබෙනවා. ඉතින් මේ අවස්ථාව තුළ නිකවැරටිය සමුදලාපිටිය ශ්‍රී පාලිත විද්‍යායතන පිරිවෙනෙහි පරිවේණාධිපති ඓතිහාසික ගන්නෑව පුරාණ රාජමහා විහාරාධිකාරී ශාස්ත්‍රපති පූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම පණ්ඩිත හාමුදුරන් වහන්සේට ඉතාමත්ම ගෞරවයෙන් ආදරයෙන් මේ අවස්ථාව තුළදී ධර්ම දේශනා සිදු කිරීම සඳහා ආරාධනා කරනවා. තුන් වතාවක් නමස්කාරය කියන්න පංචශීලය සමාදන් වීම සඳහා. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, නිශ්ශබ්ද වෙන්න කවුරුත්. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තාති. මාතා පිතු පට්ඨානං පුත්තදාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං තීති. සද්ධර්ම ශ්‍රවණ ලාභී කාරුණික පින්වතුනි, පින්වතියනි, විහාරස්ථානයේ ගරු විහාරාධිකාරී ගෞරවනීය මාහිමිපාණන් වහන්ස, ඒ වගේම බෙන්තර උඩකොටුව බීමතිත්ත රජමහා විහාරාධිපති විශ්‍රාමලත් ගරු පරිවේණාධිපති ගෞරවනීය අපේ ඌරුමුත්තේ වජිර පණ්ඩිත හාමුදුරුවන්ගේ සෙනෙහබර ලොකු හාමුදුරුවෝ, ගෞරවනීය අපේ නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. සත්පුරුෂ පින්නතුනි, පින්නතියනි, මේ සියලු දෙනාම එක්කහු වෙලා ඉන්නේ බෞද්ධයෝ හැටියට. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ හැසිරෙන මිනිස්සු විදිහට අපෙන් කෙරෙන්න ඕන කරන යුතුකමක් සිද්ධ කරන්නට. පින්කමේ මුඛ්‍යම අරමුණ තමයි දැන් සතියකට දවස් 7කට විතර එහාදී මගේ විශ්වවිද්‍යාල අවදියේ සත්පුරුෂ කල්යාණ මිත්‍රයෙක් වුණ අපේ ඌරුමුත්තේ වජිර පණ්ඩිත හාමුදුරුවන්ගේ අම්මා නැති වුණා. එතුමිය අපි අතරින් සදහටම වෙන් වෙලා ගියා. මට ඒ අවසාන කටයුතු වලට සම්බන්ධ වෙන්න හැකියාවක් තිබ්බේ නැති හින්දා මං කල්පනා කරා වජිර හාමුදුරුවන්ට කරන ගෞරවයක් විදිහට අද හත් දවසේ ධර්ම දේශනාව සිද්ධ කරලා දෙන්න මේ ගම්වල අම්මලාට තාත්තලාට බණ ටිකක් අහන්න අවස්ථාවක් කරන් දෙන්න. කටයුතු මොන විදිහට තිබ්බත් වජිර හාමුදුරුවන්ගේ තියෙන සත්පුරුෂ ගුණයන් නිසාම මං අද මේ පින්කමට මං ඒ ගෙදර ඇවිල්ලා බණ කියන්නම් කියලා කිව්වේ. නමුත් විශාල පිරිසකට බණ අහන්න ඉඩකඩ සලස්වන්න ඕන නිසා පන්සලේ ගෞරවනීය අපේ පදුම හාමුදුරුවන් වහන්සේ මේ පින්කම හරි අපූරුවට ඉක්මනට සංවිධානය කරා. මං හිතන්නේ මං පෙරේදද කොහෙද කිව්වේ මේකට එන්නම් කියලා. කෙසේ නමුත් ඒ ගුණවතී මෑණියන්ට පින්පෙත් අනුමෝදන් කරන්න එතුමියගේ පරලොව ආත්ම භාවය සැපවත් කිරීමේ අරමුණින් තමයි මේ කටයුත්ත සිද්ධ කරන්නේ. දැන් මේ බණ අහන්න ආපු අම්මලා තාත්තලා සියලු දෙනාම කල්පනා කරගන්න ඕන කාරණයක් තියෙනවා පින්නතුනි. ඒ තමයි කාලෙකින් ලබාගත්ත මේ මනුෂ්‍ය ආත්ම භාවය නිකන් නිষ্කාරණේ විනාශ වෙන්න කලින් අපි දැනගන්න ඕන, තේරුම් ගන්න ඕන කොහොමද මේකෙන් මේ වැඩක් ගන්නෙ කියලා දැනගන්න.. පින්නතුනි, මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්නෙම ඔය දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ අපි ඇත්තටම මොකට මිනිස්සු වෙලා ඉපදිලා ඉන්නවද? පින්නතුනි, මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන එක හරි දුර්ලභයි. සංසාරේ කල්ප ගාන දුක් විඳින්න ඕන පින්නතුනි මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන. සංසාරේ සෑහෙන කාලයක් ඒ වෙනුවෙන් වෙහෙසෙන්න ඕනේ. මේ පින්වත් සියලු දෙනාට ඒ භාග්‍යවන්ත අවස්ථාව ලැබිලා තියෙනවා. ඇත්තටම පින්නතුනි, අපි ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදීද? එහෙම සැකයක්වත් නැද්ද? සංසාරේ කල්ප ගානකින් මිනිස්සු වෙලා උපදින එකේ පින්නතුනි අපි තේරුම් ගන්න ඕනේ, අපි දැනගන්න ඕනේ ලැබිච්ච මනුෂ්‍ය ආත්ම භාවය නිষ্කාරණේ නාස්ති වෙන්නේ නැතුව මේකෙන් ඵල ප්‍රයෝජන කොහොමද භුක්ති විඳින්නේ කියලා දැනගන්න. පළවෙනි කාරණය තමයි මේ මනුෂ්‍ය ආත්ම භාවය තුල අපි පුදුම විදිහට ඔට්ටු වෙනවා. ජීවත් වෙලා ඉන්න කාලය තුල අපේ ආධ්‍යාත්මික ශික්ෂණයක් ඇති කරගන්නේ නැතුව අපි හරියට වෙහෙසෙනවා පින්නතුනි මේ අනුන්ගේ දේවල් වලට නහින්න. මේ කාලය තුල අපි හරියට වෙහෙසෙනවා අනුන්ගේ දේවල් වෙනුවෙන් පෙනී ඉන්න. ඔය භෞතිකයත් එහෙමයි පින්නතුනි, ආධ්‍යාත්මයත් එහෙමයි. බලන්න ඔය භෞතිකමය අතින්වත් අපි කුඩ බාණ්ඩ කියලා බනින්න එපා පිටිපස්සේ කට්ටිය පේන්නේ නැහැ කියලා. ඔය කොයිට හපන් පින්නතුනි. වැහැලා අල්ලපු කුඩෙන් වතුර ඇඟට වැටෙනකොට ඔය හරි පරිස්සමට. මේ භෞතික ලෝකයේ තුල අපි හම්බ කරන දේවල් වලින් අපි නැහෙන ඒ වගේ අපි වැඩිපුරම හම්බ කරන්නේ, අපි වැඩිපුරම නැහෙන්නේ අපේ පාවිච්චියටද අනුන්ගේ පාවිච්චියටද? අනුන්ගේ පාවිච්චියට. දැන් බලන්න ඔය මං කියන්නේ ඉතින් පින්නතුනි අපි අපිට කියලා නම් කරගන්න දෙයක් නෑ මේකේ. ඔය පොඩි දෙයක් බලන්න, ඇත්තටම මිනිස්සු ඔය සෙන් පවුඩර් ගහන්නේ කාට සුවඳ යන්නද? ගෙවල් වල ඉන්නකොට ඔය ගහලා ඉඹ ඉඹ ඉන්නවද? නෑ නෑ, ඇත්තටම යහන්නේ. එතකොට රත්තරන් බඩු පළඳින්නේ කාට පේන්නද? ගෙදර ඉන්නකොට කවදාවත් ඔය තියෙන චේන් මුදුමාල බ්‍රේස්ලට් වල්ලු කරාඹු දාගෙන ඉඳලා තියෙනවද? මං කියන්නේ ආසාවටවත් නෑ නෑ. දැන් මට කියන්න ඕන හොඳ අපිට කියලා කරගන්න දෙයක්. දැන් අද එනකොට ඔය කී පාරක් ඇඳුම අරගෙන බැලුවද මේක අඳිනවද අරක අඳිනවද කියලා. ගෙදරට අඳින්නේ අර ගෙදර තියෙන හොඳම වැරහැල්ල වගේ ඇඳුම නෙමෙයිද? එහෙමනේ. අර ගෙවල් වල තියෙනව නේද අර කැබිනට් වල ඔය පැන්ට්‍රි කබඩ් වල වීදුරු බඩු. ඔය වගේ තියෙනව නේද ඔය තැටි පිඟන් බෝල් අනම් මනම් තියෙනවනේ. සම්මත් ජාතියකට ඕව ඇදලා එළියට අරන් බත් කාලා තියෙනවද ඔය වගේ? ඔය අහුවෙන මඩක්කුවේ ඇතිලි අප්පල්ලේ බෙලෙප්පි ගානේ මොකේ හරි කනවා මිසක්කා. ඒත් නෑ. අර අපේ ගෙවල් වලට ගේනව නේද පින්නතුනේ කඩවල් වලින් ඔය සෝෆා සැටි පුඩු සෙට් එහෙම. ඔව ගෙනාපු ගමන් මොකද කරන්නේ? වහලා දානවනේ. ටෙන් රෙදි වලින් වහන්නේ මේ. වහනවා විතරක් නෙමෙයි පින්නතුනේ ඉඳ ගන්න පැත්ත බිත්තිය පැත්තට හරවනවා. ඇයි? ළමයි නගිනවලු.. ඒකට ලක්ෂ ගණන් දීලා පුටු ගෙනාලා අර කොළඹ පිල් ගැටි උඩ ඉඳගෙන බත් කනවා. භෞතිකමය අතින් මං කියන්නේ කවුරුත් අපි හම්බ කරන දේවල් වලින් අපි විඳිනව හරි අඩුයි. අපි බොහෝ දේවල් කරන්නේ අනුන්ට පේන්න. මේ ගම්වලත් ඉන්නවද අර කැසට් එකක් ගෙනාපුවාම ගානට ගමටම සින්දු අස්සන මිනිස්සු? මෙහෙනම් නැතුව ඇති එහෙම. මතක් නැති අපේ අහවලා ආවයි කියලා. බණ පිරිත් දාන කොටත් එහෙමනේ. ඒ අර අපූර්වට බණ දාලා උයනවා. නෑ කමක් නෑ මං කියන්නේ අර එහෙම. මිනිස්සු ගොඩක් අපිට කරගන්නවට වඩා බලන්නේ අර එළියට පෙන්නන්න හදන්න. අපි ආධ්‍යාත්මයත් පොඩ්ඩක් බලමු. මං මේ කියන ඒවා හෙට ඉඳන් ඉතින් පිළිවෙලක් වෙන්න ඕන හොඳේ. නැත්තම් තේරුමක් නෑ නේ මං නිකවරට ඉඳන් ආපු එකේ. ඔය ජීවිතේ දැන් අර සමහරු දැන් ටයිල් ටිකක් එහෙම අල්ලන්නේ බුදිය ගන්න කාමරයටද ස්තෝප්පුවටද ඉස්සරළම සාලෙටද? එක්කෝ සාලෙට නැත්තම් ස්තෝප්පුවට නේ. ඇයි? ලැජ්ජයි බෑලු. අර බුදිය ගන්න කාමරයට අල්ලගත්තා නම් මොකද වෙන්නේ? එහෙම අපිට සැප විඳින්න උවමනාවක් නෑ. අපිට ඕනේ මොකද්ද? අපිට ඕනේ අර හරියට බොහෝ දේවල් එළියට පෙන්නන්න. ඕක හෙට ඉඳන් නවත්තන්න. අපේ ජීවිතේ සැප සතුට තීරණය කරන්න ඕන කවුද? ඒක අපි තීරණය කරන්න ඕන. ඔය ජීවිතේ වැඩිපුරම අකුසල් කරන්නේ පින්නතුනි අනුන් මතනේ. දැන් මේ අම්මලා තාත්තලා මේ පැති වලත් ඔය අරක්කු බොන මිනිස්සු ඉන්නවද නෑ? මේ හොඳයි එහෙනම් නෑනේ. ඔය ගෙවල් වල අඩදබර වෙනවද මේ පැති වල? නැතුව ඇති බොන්න නැති හින්දා. නෑ බොන්න නැත්තම් ගොඩාක් ප්‍රශ්න වෙනවා අඩු. ඒ කියන්නේ ඌරු මුත්ත හොඳයි. ඔය මේ වෙනකොට ඔය කටවල් වලින් කුණු හarp කීයක් විතර කියලා තියෙනවද? දෙකක්. කුණු හarp පළලා ඇති පගෝදි ගණන් මේ වෙනකොට. ජීවිතේ එකම එක කුණු හarpයක් හරි කිව්වා නම් කිව්වේ කාටද? අපි අපිට කවදාවත් කුණු හarpෙන් බැනගෙන තියෙනවද? කාටද බනින්නේ? අනුන්ට. පව් පිරෙන්නෙත් අනුන්ටද? ලැජ්ජ නැද්ද එහෙනම් අනුන්ට කුණු හarpෙන් බැනලා අපිට පව් පුරව ගන්න? මොකටද? මේ පොල් ගහනවද නෑ? මං කියන්නේ උයන්න පිහින්න නෙමෙයි ඔය මේ. අපි හිතමු දැන් ඔය රබර් එහෙම හොරෙන් කපනවද මෙහෙ නෑනේ. නැතුව ඇති. ඌරු මුත්ත හොඳයි. මොකවත් ප්‍රශ්න නෑ. මොකක් හරි එහෙම එහෙ වුණා නම් මොකද වෙන්නේ? කියනව නේද ඔය ඇඹරියන් වකුටුවයන් කොරවයන් නේ කැරකිලා වරෙන් ඔහොම කියනවනේ. ඔවුන්ගේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා පොල් ගහන්න. මේ පිට වෙන හැම වෛරයක්ම පිට වෙන්නේ අපිටද අනුන්ටද? දැන් මේ මෙතන ඉන්න අපේ තරුණ මහත්තුරු අම්මලා තාත්තලා කල්පනා කරලා බලන්න ඕනේ, මං මගේ ජීවිතේ එක පාරක් හරි කාට හරි තෝ කියලා හරි කතා කරා නම් කතා කරේ මටද අනුන්ටද? අනුන්ටනේ. ඒ මොකටද ඒ අනුන්ට එහෙම කතා කරන්නේ? පව් පිරෙන්නේ කාටද? වෙන මොකෝවත් ඕනේ නෑ, මේ ටිකවත් හෙට ඉඳන් පිළිපදින්න ඕනේ. මිනිස්සු වෛර කරා නම් වෛර කරේ කාටද? ඔය තාත්තලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නද? මේකට ඉතින් බොක්කෙන් උත්තරේ දෙන්න ඕන හොඳ. මං මේක කාගෙන්ද අහන්නේ? අර මෙහෙ බොන්නේ නෑ කියපු හින්දා මෙහෙ ප්‍රශ්න නැතුව ඇති, ටිකක් අර බොන පැති වල මේක වැඩි.. ඌරු මුත්තේ තාත්තලාගෙන් මෙහාට අයත් කියෝ උන් ඈ. දැන් ඕන් තාත්තලා හදවතට තට්ටුවක් දාලා බලාගෙන ඉන්න ඕන හාමුදුරුවෝ මොනාද අපෙන් අහන්නේ කියලා. මේ වෙනකොට ගෙදර දරුවෝ ඉස්සරහ කුණුහරුප කී පාරක් කියලා දෙනවද? ඔන්න නිකන් ඔහොම බණ අහන ගමන් කල්පනා කෙරුවා. තාත්තලාගේ හපන්කම් ඈ. ඔය ඒ වීරක්‍රියාවේ තරම පේනවද දැන්? මොකක්ද තාත්තලාගේ තියෙන පෞරුෂය? මේ වෙනකොට කී ගමනක් විතර බිරිඳට තඩි ගහලා තියෙනවද? කාගෙන්ද මේ අහන්නේ? මේ ඌරු මුත්තේ තාත්තලාගෙන්. හොඳ පැහැදිලිද මං කියන එක? දැන් ඔහොම තට්ටුවක් දාලා බලන්න ඕන මං කී ගමනක් මගේ බිරිඳට තඩි ගහලා කුණු හරපෙන් බැනලා තියෙනවද කියලා. පවුද පින්ද? කී ගමනක් දරුවෝ ඉස්සරහ වැරදි විදිහට කටයුතු කරලා තියෙනවද? මතක තියාගන්න අපි අපේ ජීවිතය නැති කරගෙන තියෙන පින්වතුනි. මිනිස්සු ජරාවට පත් වුනහම ව්‍යාධියට පත් වුනහම තාත්තලා විතරක් නෙමෙයි ඔය. මෙතන මේ තරුණයොත් ඉන්නවනේ මං කොල්ලොන්ගෙනුත් අහන්නම්. පුතේ කී ගමනක් විතර අම්මට බැනලා තියෙනවද? ඇයි බයින්නේ නැද්ද මේ පැත්තේ? නැතුව ඇති. ඌරු මුත්ත හොඳයි. නිකන් ඔය තරුණයෝ කල්පනා කරන්න ඕන හොඳේ. කී ගමනක් මං මගේ තාත්තට තෝ කියලා කියලා තියෙනවද? කී ගමනක් මං අම්මගේ තාත්තගේ හිත රිද්දලා තියෙනවද? මේ අවුරුද්දේ මුල් සතියනේ තාම යන්නේ. මේවා පිළිවෙලින් පිළිවෙලට මතක් කරන්න. මතක් කරලා ජීවිතේ වෙන එක දෝෂයක්වත් නැතුව හදාගන්න බලන්න. මිනිස්සු දෙස් දෙවල් තියන්නේ කාටද? අපිටද අනුන්ටද? අනුන්ට. පව් පිරෙන්නේ කාටද? අපිට. මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ කාටද? අපි අපිට කවදාවත් ඊර්ෂ්‍යා කරනවද? ඔය මෙහෙ ඉන්නවද ඊර්ෂ්‍යාකාරකම් තියෙන මිනිස්සු? මෙහෙත් 119 ගහනවද නෑ? නැතුව ඇති. මෙහෙ හොඳයි. මහ දෙයකට නෙමෙයිනේ පින්වතුනි. ඔය කුඹුරකින් හෝදගෙන ගියපු වැලි ටිකක් ඇදලා ගොඩ දාගන්න පුළුවන්. පුදුම හදිසියක් නේ තියෙන මිනිස්සුන්ට. ඔය අර අස්වැසුම තියෙනව නේද මේ? ඔය සමෘද්ධිය කියලා ඉස්සර දුන්නේ. ඔය කවදා හරි මැරෙනවා පින්වතුනි ඕක හින්දා බලන්නකෝ. අස්වැසුම හින්දා. ඇයි? අපි හිතමුකෝ ගෙදරක වැඩ කරන කෙනෙක් විදේශ රැකියාවට ගියා කියලා. ආයෙ ඉතින් මෙහෙ තානාපති සේවයට යනවා ගෘහ සේවයට මිසක් කන්නේ. ගියපු ගමන් ගම්වල මිනිස්සු පෙස්සන් ගහනවා මොකේද? අරුන්ට අස්වැසුම දෙන්න එපාලු. අරකගේ ළමයා පොලිසියලු. ඌගේ ළමයි රටලු. පුදුම කැත කන්නේ තියෙන්නේ. මේ හැම එකක්ම කරන්නේ අනුන්ට වල කපන්න. වල කැපෙන්නේ කාටද? පුළුවන් නම් හෙට ඉඳන්වත් ඔය අනුන් ගැන හොයන එක නවත්තන්න. හෙට ඉඳන්වත් ජීවිතේ අපිට යමක් කරගන්න බලන්න. දැන් මට කියන්න අපි අපිට කියලා මොනවාද කරගන්නේ? මේ පින්නතුන් කවදා හරි කේන්ති ගත්තනම් කේන්ති ගත්තේ කවුරු හින්දාද? අපි කේන්ති ගත්තේ පින්නතුනේ අනුන් හින්දා. අපි වෛර කරේ අනුන්ට, අපි දෙස් දෙවල් තිබ්බේ අනුන්ට, අපි ඊර්ෂ්‍යා කරේ අනුන්ට. ජීවිතේ සැක කරා නම් හෝ සැක කරේ කාවද? අපි කවදාවත් අපි අපිව සැක කරලා තියෙනවද? කාවද සැක කරේ? අපි අනුන්ව සැක කරේ. ඒ කරලා විඳෙව්වේ කවුද? අපි. මොකටද අනුන් සැක කරලා අපි විඳවන්නේ?. ජීවිතේ තමන් ගැන හිතන්න පුරුදු වෙන්න. එක දවසක්වත් කල්පනා කරලා තියෙනවද මං කොහොමද මෛත්‍රිය සකස් කරගන්නේ කියලා? මං කොහොමද හිතේ සැනසීමෙන් ඉන්නේ කියලා? කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල පුරුදු වෙන්න පින්නතුනේ. මැරිලා යන්න කලින් අපිට මොකක් හරි කරගන්න. දැන් ඔය ඇත්තෝ අහන්න ඕන මොනවාද කරගන්නේ කියලා. පින්නතුනේ මරණ මංචකේ අවසාන මොහොතේ අපිට මතක් වෙන්න ඕනේ. ආ ඉතින් මෙතන ඉන්නවද කවුරුවත් අවුරුදු 700-800ක් ජීවත් වෙන? නේ මේ බොහොම පොඩි කාලයයිනේ පින්නතුනේ මේකේ තියෙන්නේ. බණ කියනකොට මම මැරෙන්නත් පුළුවන්, බණ අහනකොට ඔය ඇත්තෝ මැරෙන්නත් පුළුවන්. අපි එනකොට අරගෙන ආපු දේකුත් නෑ, යනකොට අරගෙන යන දේකුත් නෑ. අපේ කියලා තියෙන හැම දෙයක්ම මැද්දෙන් අපිත් එක්ක එක්කහු වෙච්චා. මේ මුළු සංසාරෙම සසර ගමන කෙලවර වෙනකල්ම අපිත් එක්ක ඉන්නේ තියෙන්නේ පින්නතුනි මේ කරගත්ත පව් ටික පින් ටික විතරයි. එනිසා මම පොඩි යෝජනාවක් කරනවා මේ පින්නතුන්ට. ඔය මේ පන්සලට දානේ තියනව නේද මාසෙකට සැරයක්වත්? ඔය මාසෙකට සැරයක් පන්සලට දානේ ගේනකොට දූ දරුවොත් එක්ක එන්න. මාසෙකට සැරයක් පන්සලට දානේ ගේනකොට දරුවොත් එක්ක ඇවිල්ලා දරුවන්ට කියලා දෙන්න මේ පුතේ සෙරෙප්පු දෙක ගලවපන් ගේට්ටුව ගාවේ. මේවට ඉතින් වෙලාවක් නම් නැතුව ඇති. මෙහෙත් ඉන්නවද අර දානේ ගෙනල්ලා පූජා කරන්න නැතුව තියලා යන මිනිස්සු? නැතුව ඇති මං හිතන්නේ. මෙහෙ හොඳයි. පුදුම හදිස්සියක් නේ තියෙන්නේ. ඔය මෙතන ඉන්න එක තරුණයෙක්වත් මේ පන්සලේ බුදුගේ ගෙදර දාන එක දවසක් ගෙනල්ලා පූජා කරලා තියෙනවද? ඔහොම පුතේ හදවතට තට්ටුවක් දාලා අහලා බලන්නකෝ. කවද්ද අන්තිමට ඔයා අතින් ඔය උඩහා තියෙන ඔය බෝමලුව ඇමදුවේ? කල්පනා කරලා බලන්න මම කවද්ද අර සමාධි බුදු පිළිමේ ගාව ඇවිල්ලා උදුළු ගාලා මල් පැලයක් හිටවලා තියෙන්නේ. මේ කවුරු වෙනුවෙන් කරගන්න දේවල්? එක පැත්තකින් සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය, අනෙක් පැත්තෙන් අපේ ආධ්‍යාත්මික ශික්ෂණය දියුණුව. එනිසා පින්වත් සියලු දෙනාම ටික ටික පුරුදු වෙන්න ඕන ඔය මාසෙකට සැරයක්වත් දානෙ ගේනකොට. ඔය වෙලාවක් නෑ කියන ඒවා නම් බොරු පින්නතුනේ. මැරුණාම ඇති හැටි වෙලාව තියෙනවනේ. ඔය දැන් විදේශ ධර්ම දේශනාවලට එහෙම ගියපුවාම මම අහනවා, අම්මා තාත්තා අසනීප වුණාම මොකද දැන් ඔහෙ ඉඳලා කරන්නේ? ඉතින් යන්න විදියක් නෑනේ කියනවා. මං අහනවා මැරුණාම මොකද කරන්නේ? අපූර්වට දවස් දෙකෙන් එන්නේ නැද්ද කොහේ හිටියා? එනවා. ඔය මැරුණාම ඕන එකට වෙලාව තියෙනවා පින්නතුනේ. මැරුණාම හැම තැනකින්ම නිවාඩු හම්බ වෙනවා. මැරුණාම ඕන තරම්. දැන් මේ නීතියක් දාන්නකො පාංශකූලට එන්නේ මැරිලා දවස් දෙකකට පස්සේ එළි වෙනකම් පන්සලේ හිටියොත් කියලා ඒත් ඉන්නවා. එක පැයක් විනාඩි 10ක් නෑ ගෙනාවු දානෙ ටික තියලා පුදලා පූජා කරලා යන්න. මේ අම්මලාට තාත්තලාට මාසෙට පැයක් දෙකක් තියෙන්න ඕනේ. ඉතින් මේවා අපේ තාත්තලා කරන්න ඕන වැඩ. මේ මාසෙකට දවස් දෙකක් විතර ඇවිල්ලා දරුවොත් එක්ක ඇවිල්ලා මේ පන්සලේ ඔය බෝමලු අමදලා චෛත්‍ය මලු අමදලා අර බුදු පිළිමේ ගාව සුද්ධ පවිත්‍ර කරලා යන්න පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා. ඔය ශ්‍රම දාන වලට එහෙම එනවා මං දැකලා තියෙනවා. ළමයි අම්මව තියාගෙන ඇවිල්ලා ශ්‍රම දානට බානවා පින්නතුනි බයිසිකලේ. ඇයි නැත්තම් වැටෙනවනේ. ශ්‍රම දානට කඩුල්ල ගාවින් දාලා හැරමිටිය දීලා පුතා යනවා.. ශ්‍රම දානෙට එන විදිය. අම්මලා හැරමිටියෙන් එන්නේ. වැඩිපුරම මේ පන්සලේ ශ්‍රම දාන වලට එන්නේ අම්මලාද තාත්තලාද? අම්මලා නැත්තම් තියෙයි මේ ශාසනය. එහෙම වෙන්න ඕනේ නෑ. මේ අපේ ගමේ පන්සල. මේ තරුණ මහත්තුරු අපේ තාත්තලා එක්කහු වෙනවා. මේ වගේ මේ බුද්ධාලම්බන ප්‍රීතිය ඇති වෙන්න ඕන, බෞද්ධ ප්‍රබෝධය ඇති වෙන්න ඕන. ඒ පොදු කටයුතු වලට එක්කහු වුණාම අපේ පෞද්ගලික ආත්මය හැදෙනවා පින්වතුනි. ඊට පස්සේ අර පුළුවන් නම් ලබන මාසේ දානේ තියෙන දවසේ ඉඳන්වත් කරන්න. ඔය දානේ තියෙන දවසටම අපිට බැරි වෙයිද ඔය හාල් හුණ්ඩු භාගයක් විතර වැඩිපුර තියාගන්න. මං අර එදාටම කරන්න කියන්නේ පින්නතුනේ, එදාට උයනවනේ මොනවා හරි වැඩිපුර හොඳට. අර එක බත් පාර්සලයක් වැඩිපුර බැඳගෙන නැද්ද මේ ගම් ගෙවල් වල රහට කණ්ඩ හම්බෙන්නේ නැති මිනිස්සු. බැරිද ඔක අර දානේ දීලා එන ගමන් අර මනුස්සයාට දීගෙන එන්න? බැරිකමද නොකරනකමද? පින් සිද්ධ වෙන්නේ නැද්ද? කන බත් කටක් ගානේ පින් දෙයි. දරුවෝ ඒවට හුරු වෙයි. මේ ගම්වල ඕන තරම් ඉන්නවා වයසක අම්මලා තාත්තලා. අපේ මේ තරුණ මහත්තුරුන්ට අපේ දුවලට පුතාලට බැරිද පොඩි කාලේ ඉඳන් පුරුදු වෙන්න? මාසෙකට සැරයක් එක අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට පැනඩෝල් කාඩ් එකක් අරගෙන දෙන්න. සිද්ධාලේප කුප්පියක තරමින් දෙයක්. පින් සිද්ධ වෙන්නේ නැද්ද? මේ බොහොම පුංචි දේවල්. මේවා පුතේ කරන්න. අම්මලා තාත්තලා මේවා කරන්න. දරුවොත් එක්ක එකතු වෙලා කරන්න. දරුවෙකුට මාසෙකට සැරයක් එක කොපි පොතක් අරගෙන දෙන්න. පින් සිද්ධ වෙනවා. එනිසා ඔය ලැබපු මිනිසත් භවයෙන් ගන්නවා නම් වැඩ. දැන් ඔය ඇත්තෝ බලයි මේවා වැඩද කියලා. මේවා තමයි වැඩ පින්නතුනේ. මේ වගේ තමයි හුරු වෙන්න පුළුවන්. ජීවිතේ හුරු වෙන්න මදුරුවෙක්වත් මරන්න නැතුව ඉන්න. මම දැකලා තියෙන ඔය සමහර ගම්වල අර බල්ලෝ ඉන්නව නේද බයිසිකල් වලට පන්නන ඒවා. කොල්ලෝ පොළු අරගෙන යනවා මොකේද? බල්ලා පන්නනකොට හක්කට ගහනවා. කවදාවත් එහෙම කරන්න එපා. මං නම් කියන්නේ මදුරුවෙක්වත් මරන්න එපා කියලා. අපිට මතක් වෙන්න ඕන මං මගේ ජීවිතේ කවදාවත් ප්‍රාණඝාතයක් කරලා නෑ කියලා. එච්චරයි. සරලයි. අර ගෙදර ඉන්න බල්ලට පූසටවත් ගහන්න එපා පින්නතුනි. දැන් බැරි වෙලාවත් ඔය ඇත්තෝ යනකොට ඔය හොරා කන පූසෝ ඉන්නව නේද ගෙවල් වල? කොහොමද දැන් ගෙදර යනකොට අර හාල් මැස්සෝ මුල පතුරු ගහ ගහ හිටියොත් එහෙම? ආයෙත් අහුවෙච්ච එකෙන් ගහනවනේ. සුමානයක් විතර බතුත් නෑ. මේ මදුරුවෙකුටවත් හිංසා නොකර ජීවත් වෙන්න බලන්න. ඔය මොක නැතත් මං මේ බොහොම මං රුපියල් 200ක්වත් වියදම් වෙන පින්කමක් කිව්වේ නෑ තව. මේවා හරි පහසුයි, මේවා හරි ලේසි. ජීවිතේ අම්මගේ තාත්තගේ කටයුතු ටිකට ඊළඟට ප්‍රමුඛතාවය දෙන්න. අම්මගේ තාත්තගේ කටයුතු වලට හොඳ ප්‍රමුඛතාවයක් දෙන්න. දැන් ඔය ප්‍රමුඛතාවය දෙන්න කියලා කියපුවම මම මේ කියන්නේ පින්නතුනි මැරෙන්න කලින් මේවා කරන්න ඕන කියලා හොඳ. දැන් මෙතන තරුණ දුවලා පුතාලා ඉන්නවා, දූ දරුවෝ සෑහෙන්න ඉන්නවා. මම මේ අහන්නේ මේ සෑම කෙනෙක්ගෙන්ම ඔය නේ කවද්ද අන්තිමේට කිව්වේ අම්මට තාත්තට ජීවිතයටවත් කියලා තියෙනවද මම අම්මට ආදරේ කියලා? ජීවිතේටවත් කියලා තියෙනවද මම තාත්තට හරි ආදරේ කියලා? එදිරිවාදිකම් ඇති හතුරුකම් ඇති කාත් එක්කද? සමහර දරුවෝ කියනවා මම අපේ තාත්තත් එක්ක වැඩිය හොඳ නෑලු. සමහර දරුවෝ කියනවා මං අපේ අම්මා අපි අම්මලත් එක්ක වැඩිය නෑලු. මොනවාද ඒ වැඩිය නෑ හොඳ නෑ කියන්නේ? ලැජ්ජා නැතුව කියනවා. මෙහෙත් ඉන්නවද? උරුමුත් වෙනන් නැතුව ඇති අර මොකවත් එහෙම නෑ කිව්වනේ. අවුරුද්දට සැරයක් විතර නේ අර සීනි 250ක් කිරිපිටි පැකට් එකක් සරමච්චීත්තයක් 60ක් අරගෙන ඇවිල්ලා ඔය මෙහෙත් තියෙන මොනා හරි පටවගෙන යනවා. එහෙම දුවලා පුතාලා තමයි ඉන්නේ. අවසානයේ මල ගෙදරට එන්නේ අර වංශවත් විදිහට. මතක තියාගන්න. හැබැයි ඔය සමහර අම්මලා ඉන්නවා අම්මලාටත් ලොකු ඒ ළමයි. අර ගෙදර කන්න දෙන ලේලි ඉන්නව නේද? ගෙදර බලන පුතා ඉන්නවනේ. පින්පඩි එක්කහුව කරලා අර පිටේ ඉඳන් එන දරුවන්ට දෙනවනේ. මෙහෙම නේද? ගුණ කියන තරමක් කියන්නේ කාගේද? අර පිට ඉන්න දරුවන්ගේ ලොකු කවුද? පිට ඉන්න ළමයි. මුණුපුරන්ටත් එහෙමයි. මේ තියෙන මොනා හරි එක්කහුව වෙලා විකුණලා ඔතල පතල දෙන්නේ පිට ඉන්න. මම පිට නොසලකා හරින්න කියනව නෙවෙයි. අම්මගේ තාත්තගේ මොන අඩු පාඩු තිබ්බත් මට ඊයේ පෙරේද අම්මා කෙනෙක් කියනවා, හාමුදුරුවනේ හරි සතුටුයි ඔබ වහන්සේගේ බණ අහලා. මගේ අවුරුදු 20 දුව මගේ රෙදි ටික හෝදලා දෙනවා. ඒ බලන්න කවදාවත් එතකොට ඒ අම්මයි දුවයි අතර භේදයක් ඇති වෙනවද? පින්වතුනි, පොඩි හරි කෙනෙහිලිකමක් අපෙන් ඇති වුණොත් ඒක දරා ගන්න බැරි අම්මා තාත්තා මොකද කරන්නේ? ආවේගය පිට වෙනවා. ඒ ආවේගය තුලින් දරුවෝ අම්මයි තාත්තයි එක්ක වෛර පිරිමහනවා. ඒ ආවේගයේ ප්‍රතිඵල තමයි සමහර අම්මලා තාත්තලා කියනවා නේද, තොට නම් බින් අඟලක්වත් දෙන්නේ නෑ කියලා. අපූර්වට කියන තොපිට ලියන්නේ නෑලු. මතක තියාගන්න. ගෙවල් වල 700-800ක් ඉන්නවද? නෑ, බොහොම පොඩි පිරිසනේ. ඔය දැන් නම් ඔය ගොඩක් දරුවෝයි අම්මලයි තාත්තලයි අතර භින්නකම් භේදකම් ඇති වෙන හේතු තියෙනවා. ඔය මේ පැති වලත් ඔය එක එක මත්ද්‍රව්‍ය තියෙනවද නෑ? නැතුව ඇති. මෙහෙ හොඳයි. බොන්නේ නෑ, ප්‍රශ්න නෑ. ගංජා සිගරට් ඔය මොකවත් නෑ. මේ පොඩි දරුවගේ ඉඳන් තරුණයාගේ ඉඳන් හරි කම්මැලි කොල්ලෝනේ දැන් ගම් ගෙවල් වල ඉන්නේ. අර බොයිලර් පාට් එකේ ඉන්නේ. හරි පුදුම විදිහේ අලසකමක් තියෙන. දැන් ඉන්න තරුණයෝ හිතාගෙන ඉන්නේ පුතේ මේවා හරි වැරදි හොඳේ. අර මම කියන දේ හරි කියලා. ඒක යෞවනය තුල ඇතිවෙන හැඟීමක්. මම කියන එක හරි, මට දැනෙන එක හරි, අනිත් කට්ටිය වැරදි. මේවත් එක්ක නේ ගෙදර එනකොට කොහොමත් රෑ 11 12වත් වෙනවනේ කොල්ලෝ ගෙවල් වලට එනකොට. උරුමුත් එහෙම නැතුවත් ඇති සමහර විට. මේ තියෙනවද අර මරණාධාර සමිති තියෙනවද? ඔය මං පොඩි යෝජනාවක් කරන්නේ මරණාධාර සමිතියට. නෝ ඉතින් ජීවිතේටවත් කරන්න බැරි වෙයි. හේතුව ඔය සමහර සමිති වල සභාපතිලා ඉන්න උන්දලා හිතන් ඉන්නේ දිසාපතිලා කියලා. මෙහෙම නැතුව ඇති. ඔය පන්සල් වල දායක සභාවල එහෙම. හරි ගණන්කාරකම. අය පඩි හම්බෙන්නේ නෑ. ඒ පුළුවන් නම් මරණාධාර සමිතියෙන් මේවා කරන්න. මේ ගමක කෙනෙක් අසනීප වුණාම දැන් මෙහෙ මැරුණාම කීයක් දෙනවද? 50ක්වත් දෙනවද? ඔය දෙන කීය හරි කමක් නෑ හෙට ඉල්ල ගන්න සමිතියෙන්. මැරුණාම දෙන්න එපා කියන්නේ. මොකද්ද වගේ තියෙන ඇති වැඩේ? ඔය මැරුණාම කරන එක විතරනේ වෙන ඉන් එහා දෙයක් නෑ. කවුරු හරි ගමේ මේ වයසක අම්මා තාත්තා කවුරු හරි සමාජිකයෙක්.. අසනීප වුණහම ඉස්පිරිතාලේ ඉන්නකොට බැරිද සමිතියෙන් බෙදලා දාගන්න ළඟ ඉන්න? ඉතින් පින්නතුනේ අපේ අම්මා තාත්තා ගෙවල් වල බොහෝ දුරට තනියමනේ ඉන්නේ. නේ දරුවෝ බැඳලා ගිහිල්ලා රස්සා කරනවා. එතකොට ඔය සමිතියෙන් යෝජනා කරගන්න. කොහොමත් ඕකේ 100ක්වත් ඇතිනේ සාමාජිකයෝ. අය අවුරුදු ගණන් ඉස්පිරිතාලවල ඉන්න උපරිම මාසයක් ඉතින්. වරුව වරුවවත් ළඟ ඉන්න දාගන්න බැරි වෙයිද? බෑ. එව්ව කිරිය හැකියි ගම් වල. ඕම් මේ වගේ බණ පින්කමක් කරනකොට අංචි අදින්න නම් බලාගෙන ඉන්න ඕන තරම්. කිසි වැඩක් කරන්න බෑනේ මේ ගම් වල ඇයි? එකෙකුට එකෙක් නෑ. පුදුම ඊර්ෂ්‍යාකාරකමක් නේ තියෙන්නේ. සමහරට බුරුමෙත් එහෙම නැතුවත් ඇති. දරුවෙක්වත් විභාගයකින් පාස් වෙනවට කැමති නෑ. මේක මේ ගම්වල තරුණයන්ට තේරෙන්නේ නෑනේ. තරුණ මහත්තුරු දුවලා පුතාලා මතක තියාගන්න ඕනේ. අර මොකක් හරි වුණාම අපිට කවුරුවත් නෑ කියලා. නේ ඔය ගම්වල මිනිස්සු ලොකු වෙලා හිටියට මොකද මිනිස්සු හරි කැමති පුතේ අපිට වරදිනවට. මිනිස්සු හරි ඊර්ෂ්‍යයි. මිනිස්සු හරියට ගතු කියනවා. මිනිස්සු හරියට කේලම් කියනවා. හරියට පද හදනවා. හරි කැමති විනාශ වෙලා යනවට. ඒ නිසා මම මේ සියලු දෙනාටම යෝජනා කරන්නේ වට මාතෘකා හදන්න යන්න එපා. තරුණ දරුවෝ හොඳ අභිමානයෙන් හොඳ පෞරුෂයෙන් ඉන්න. ඔය ඒ තරුණයෝ ගම්වල කරන වැඩවලට වැඩිහිටියෝ සවියක් දෙන්න. කවුරු හරි කමක් නෑ ගමක වැඩක් කරනවා නම් අර සමහරු කියනවනේ අර අපි නෙමෙයි මං ඒ කියන විදිහටම කියන්නද? අපි නෙමෙයි අරුන් කරන්නේ බලමුකෝ කරන හැටිලු. අය කාට හරි කෙලවෙනවා නම් සාදුකාර දෙන්නනේ බලාගෙන ඉන්නේ. කාට හරි වරදිනවා නම් බෝධි පූජා දියයි. එහෙම වෙන්න එපා. තියෙන සත්පුරුෂකම විතරක් ඉස්මතු කරගන්න. තියෙන මනුෂ්‍යත්වය විතරක් ඉස්මතු කරගන්න. ඊළඟ තත්පරය තුල අපි නැති වෙන්න පුළුවන්. ඊළඟ තත්පරය තුල අපි විනාශ වෙන්න පුළුවන්. මම යෝජනා කරන්නේ සත්පුරුෂකම විතරක් වපුරන්න. මේ ගම් පිටින් අපිට හදන්න පුළුවන්. අර කවුරු හරි අපේ සාමාජිකයෙක් අසනීප වෙලා රෝහලේ ඉන්නකොට සමිතියෙන් ළඟ නවතින්න දාගන්න වරු භාගෙ භාගෙවත්. පුළුවන් නම් යෝජනා කරන්න බෑ කිව්වොත් ඉල්ලා අස් වෙන්න. ඉතින් මැරුණට පස්සේ කරවල දාලා විසික්කත් අපිට මොකද? දැන් කියයි බෑ හාමුදුරුවනේ පෙට්ටියටවත් සල්ලි දෙන්න කෙනෙක් නෑ නේ. මැරුණාම අපිට ඕක තේරෙන්නේ නෑ. මේ ගම්වල ඉන්න අම්මලා තාත්තලා බලාගන්න අර එතකොට එකිනෙකා එකිනෙකාගේ දුක වේදනාව කඳුළ බඩගින්න අඳුර ගන්නවා. එකිනෙකා එකිනෙකාට ආදරය කරනවා. ආය මේ වගේ වෛරක්කාරයෝ ඊර්ෂ්‍යාකාරයෝ ඇති වෙන්නේ නෑ. ඒ නිසා අර පොදු සුබ සාධනයක් ඇති කරගන්න. ගමේ තරුණ මහත්තුරු සේරම ස්වේච්ඡාවෙන් පෝයට කලින් දවසේ පන්සලට එන්න. පුතේ කාගේවත් සංවිධානයක් අවශ්‍ය වෙන්නේ නෑ. එක එක්කෙනා වෙන වෙනම හිතුවත් මං පෝයට කලින් දවසේ පැයක් පන්සලට යනවා කියලා. මේ ගමක කොඩියක් දාන්න කොල්ලෙක් නෑනේ. දැන් නම් අපේ සමහර හාමුදුරුවෝ කියනවා ජීවිතේටවත් පන්සලට ආපු නැති මිනිස්සු පන්සල් එනවලු කත්නූරුවේ හාමුදුරුවන්ගේ බණක් තියෙනවා කිව්වා. ශ්‍රම දානෙට එන්න. අය අපි ඉතින් මේ පෙළහර පාණ්ඩයි පින්නතුනේ අපිට පුළුවන් විදියට පින් දහම් සිද්ධ කරගන්න නැතුව. මං කියන්නේ මේ පෝයට කලින් දවසේ අපේ නේ කොහොමද මේ ගමේ කොල්ලෝ සේරම වට වෙලා පෝයට කලින් දවසේ පන්සල සුද්ධ පවිත්‍ර කරලා බණ මඩුව හෝදලා. දැන් ගිහිල්ලා ඔය බෝධියේ බුදු පිළිම ඇරලා බලන්න දූවිලි තට්ටු පිටින් ඇති. මම නිකන් කියනවට. ඇයි මේක එක කොල්ලෙක්වත් නැද්ද මාසෙකට සැරයක් ඇවිල්ලා ඔක හෝදලා දාන්න? මේක එක තාත්තා කෙනෙක්වත් නැද්ද 10 දෙනෙක් එක්ක අහුවෙලා අර බණ මඩුව හෝදන්න? ලැගුන්ගේ වටේ සුද්ධ පවිත්‍ර කරන්න. මාසෙකට පැයක්. පින්වතුනි මම කියනවට කරලා බලන්න මේ ගම බැබලෙයි. ගමේ පුදුම විදිහේ සමගියක් ඇති වෙයි. ගමේ පුදුම විදිහේ එකමුතුකමක් ඇති වෙයි. අර භේද භින්නකම් නැත්තටම නැති වෙලා යයි. එනිසා මෙහෙම කරනකොට ගෙවල් වලත් අපිට හිතෙනවා සිද්ධ වෙනවා සත්පුරුෂයෝ විදියට හැසිරෙන්න. අම්මගේ තාත්තගේ රෙදි ටිකේ ඉඳන් අපේ තරුණයෝ හෝදලා දෙන්න. ඔය මං ඔය තරුණයන්ගෙන් කොල්ලොන්ගෙන් අහන්නේ තාත්තගේ ඇඳවත් ගසලා හදලා දීලා තියෙනවද කියලා බලන්නකෝ. මේ තාත්තගේ කොට්ට උරේ බෙඩ් ෂීට් එක කියලාවත් හෝදලා දීලා තියෙනවද? මැරුණාම මට හිතෙනවා මිනිහ කයි කියලා බදාගෙන. සමහර දරුවෝ කියනවා අර පෙට්ටිය සාලෙ මැද්දේ තියලා මල ගෙදර වෙලා උස්සනවනේ. අරන් යන්න එපාලු. ඔය ඇහිලා තියෙනවනේ අන්තිම වෙලාවේ බෙරිහන් දෙනවනේ. තව අහනවා දාලා යනවද කියලා. ඔහොම බෙරිහන් දෙනකොටම මිනිහ සාලෙ මැද්දෙන් තියලා එළියට එන්න ඕන. මං නිකන් කියනවට කරලා බලන්නකො වඳිනව අරගෙන යන්න කියලා. නෑ කියලාද කියන්නේ? අනේ පින්නතුනේ. අම්මා තාත්තා ඉන්නකොට හොඳට බලාගන්න. හරි ආදරෙන් ඉන්න. කොහොමද බුදුවරු ඉගැන්වුවේ අම්මයි තාත්තයි බලාගන්න කියලා? පින්නතුනි ගෙදර 6700ක් නෑනේ. හතර පහ දෙනයිනේ ඉන්නේ. ඔය හතර පහ දෙනා තුල සමගිය එකමුතුව ආදරය තියෙනවා නම් මං ඔය කොල්ලොන්ටත් කියන්න ඕනේ ඔය ගංජා සුරුට්ටු බීඩි සිගරට් උර උරා ඉන්න වෙලාවේ මෙහෙම නැතු වෙද සමහරට. ඔය නිකන්වත් හිතෙන්නේ නැද්ද පුතේ සිගරට් එකක් බොනකොට මේ බිත්තර ගෙඩි තුනක් නේ කන්නේ කියලා? එහෙම නිකමටවත් හිතෙන්නේ නැද්ද? නේ බිත්තර ගෙඩි තුනක සල්ලිනේ. ජීවිතේ සිගරට් හතරක් එක්ක අහු කරුවා නම් මස් 500ක් විතර ගත්ත හැකි. කවද්ද එහෙම ගෙනල්ලා කෑවේ? ඔය කොල්ලොන්ගේ අත් කරවල් දැන් බලන්නකො රත්රන් පොටක්වත් නෑනේ. ඒ වුණාට පළපු ගංජා බීපු සිගරට් බීපු අරක්කු ගොඩවල් වල සල්ලි එක්ක අහු කරුවා නම් එහෙම. අඳින්න ඩෙනිම් තුනක් නෑනේ ගෙදර. හොඳ සපත්තු දෙකක්. පදින්න බයිසිකලයක්. අහලා බලනකොට අවුරුදු 28යි. කරපු දෙයක් නෑ. විනාශ වෙලා තියෙන්නේ. මං යෝජනා කරන්නේ පුතේ කාටවත් පාවිච්චි වෙන්න එපා. හොඳ පෞරුෂයෙන් අභිමානයෙන් නැගිටින්න පුළුවන් වෙන්න ඕන. අම්මා තාත්තා හදපු ගෙදර නම් ලගින්නේ, අම්මා තාත්තා හදපු ගෙදර නම් ඉන්නේ. අපි තාමත් අපේ අම්මට තාත්තට ණයකාරයෝ වෙලා ඉවරයි. අම්මගේ තාත්තගේ දේවල් නම් භුක්ති විඳින්නේ. අපි අපේ අම්මයි තාත්තයි ළඟින්වත් තියන්න හම්බෙන්නේ නෑ. ඔය අර පිරිමැස්ම කියන එක හොඳට තියෙන්න ඕනේ. එහෙම විනාශ වෙන්නේ නැතුව පුළුවන් තරම් ඒ ඇත්තොන්ට ලං වෙන්න ඕනේ. ඔය බලන්නකෝ පින්නතුනේ බුදුහාමුදුරුවෝ ඉගැන්වුවේනේ අර උණු වතුර ටික උණු කරලා නාවන්නලු කාවද? කවද්ද අන්තිමේට මේ අම්මලා තාත්තලා උණු වතුරෙන් නාලා තියෙන්නේ? දරුවෝ ඇවිල්ලා. මැරෙන්න කලින් ඒවා කොරන්න. අම්මයි තාත්තයි ගෙදර ඉන්නවා නම් මැරුණාම මං දැකලා තියෙනවා පවුඩර් ගගා ඔළුව පීර පීර ඉන්නවා මිනිය ගාවට වෙලා. තව පොල් තෙල් පහනුත් පත්තු කරලා. අනේ කෝලා. උණු වතුර උණු කරලා නාවන්න. අනේ අම්මගේ තාත්තගේ නියපොතු ටික එහෙම හරි ආදරෙන් කපන්න. සතුටු සාමීචියේ යෙදෙන්න. ජීවිතේ කවද්ද අම්මා ළඟ තාත්තා ළඟ ඉඳගෙන කතා කරලා තියෙන්නේ? බොහොම ලෙන්ගතුව මිත්‍රත්වයෙන් ඉඳලා තියෙන්නේ. ඊට පස්සේ උන්වහන්සේලා උගන්වනවා. වෙනතුනේ අර සම්බාහනය කරන්නලු මොකද්ද? පුතේ හොඳට බලන්න ඔය තාත්තගේ කකුල් දෙක ඔච්චර රළු වෙලා තියෙන්නේ ඇයි? තාත්තගේ අත් දෙක ඔච්චර රළු වෙලා තියෙන්නේ ඇයි? ඔය අම්මා කොච්චර ගිනි කාලා ඇද්ද? කොච්චර දුක් විඳලා ඇද්ද? කොච්චර බත් උයලා ඇද්ද? ජීවිත කාලයක් දරුවෝ හදන්න වඩන්න පෝෂණය කරන්න පාන්දර 4ට නැගිටලා ඇද්ද? කොච්චර බස් එකට පයින් ගිහින් ඇද්ද? කොච්චර කරේ තියාගෙන ගිහින් ඇද්ද? කොච්චර වඩාගෙන ගිහින් ඇද්ද? දරුවෝ විදිහට මොකද්ද අපි ඒවට කරපු සාධාරණය? හොඳට මතක තියාගන්න. කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවය තුල අපිට හරියට අපේ අම්මා වෙනුවෙන් අපේ තාත්තා වෙනුවෙන් බොහෝ යුතුකම් කරන්න වෙනවා. අපිට හරියට අපේ පවුල වෙනුවෙන් යුතුකම් කරන්න වෙනවා. ඔය පින්නතුනි පොඩ්ඩක් ඔය හුලං වදින්න ඉන්න කට්ටිය. ඔය ටිකක් ඔය පුළුවන් නම් ඈත් වෙලා නේ. මොකද මම බොහෝ තැන්වල දැකලා තියෙනවා මේ කලන්තේ දානවා හැදෙනවා දවසට 4-5 දෙනෙක්ව. ඒ හින්දා ඔය ටිකක් ඈත් මෑත් වෙලා ඉන්න. මොකද දීර්ඝ වෙලාවක් නින්ද අපි ඒ සියලු දෙනාට දීර්ඝායු භාවය පතනවා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා අර අම්මගේ තාත්තගේ සුවඳ තෙල් ගල්වලා සම්බාහනය කරන්න. සුවඳ තෙල් තියා පින්නතුනි අම්මගේ තාත්තගේ ඔළුවක්වත් අත ගාපු දවසක් මතකද? සිද්ධාලේප ටිකක්වත් ගාපු දවසක් මතකද? ඊට පස්සේ උන්වහන්සේ දේශනා කරනවා පින්නතුනි පැදකුණු කරලා වඳින්නලු. කාටද? අම්මටයි තාත්තටයි පැදකුණු තියා අඩුම ගෙදරින් එළියට යනකොටවත් අම්මට තාත්තට වැඳලා යන්න. මේ උදේට වැඩට යන්න කලින් අම්මට තාත්තට වැඳලා යන්න. හවසට මේ කකුල් දෙක අල්ලලා වඳින්න අම්මගේ තාත්තගේ අතේ පයේ තෙල් ටික ගාන්න. පින්නතුනේ මෙහෙම කරගන්න බැරි වෙච්ච අපි කොච්චර දුක් විඳින්න ඕනද? එනිසා සියලු දෙනාම අම්මගේ තාත්තගේ යුතුකම් ටික හරි වෙලාවට නිවැරදිව සිද්ධ කරන්න. මේ ගුණවතී මෑණියන් හරි වාසනාවන්තයි. එතුමිය හරි භාග්‍යවන්තයි. මේ තමන්ගේ ලෙයින් මසින් ජාත කරපු දරුවෙක් සම්බුද්ධ ශාසනයට දන් දුන්නා පූජා කරා. අපේ බෙන්තර නායක හාමුදුරුවන්ට දුන්නේ. උන්වහන්සේ රටට ලෝකෙට වැඩදායි භික්ෂුවක් නිර්මාණය කළා. උරුමුත්තේ වජිර පණ්ඩිත හාමුදුරුවෝ. උන්වහන්සේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ උසස් අධ්‍යාපනය හැදෑරුවා මූලික උපාධිය. කැලණි විශ්වවිද්‍යාලයේ පශ්චාත් උපාධිය හැදෑරුවා. උන්වහන්සේ අධ්‍යාපන ඩිප්ලෝමාධාරියෙක්. උන්වහන්සේට විවිධ අධ්‍යාපන සුදුසුකම් තියෙනවා. මේ ඌරුමුත්ත කියන ගම දැන් ලෝකයා දන්නවනම් දන්නේ කවුරු හින්දාද? නේ ඌරුමුත්තේ වජිර එහෙමනේ කියන්නේ. අය මේ ඌරුමුත්තෙන් ඔලිම්පික් ගියපු කවුරුවත් ඉන්නවද? උන්වහන්සේ මේ ගමේ නම ලෝකෙට අරගෙන යනවා. ඒ අම්මා හරි වාසනාවන්තයි. ඒ අම්මා හරි භාග්‍යවන්තයි. වෙනදුනේ මං කවදාවත් හිතුවේ නෑ මට මේ ඌරුමුත්තේ බණක් කියන්න හම්බෙයි මේ අවුරුද්දට දෙකකට කියලා. මේ කියන බණ පදයක් ගානේ පින් සිද්ධ වෙන්න ඕන කාටද? අපේ ගුණවතී මෑණියන්ට වජිර හාමුදුරුවන්ගේ අම්මට. මේ සේරම අද බණ අහන්නේ කාට පින් සිද්ධ වෙන්නද? උන්වහන්සේගේ අම්මට පින් සිද්ධ වෙන්න. එනිසා සත්පුරුෂ පින්වත් සියලු දෙනාම අපි ප්‍රාර්ථනා කරමු. 1962 අවුරුද්දේ 11 වෙනි මාසේ 25 ඉපදෙච්ච අපේ ඌරුමුත්තේ වජිර හාමුදුරුවන්ගේ අම්මා ගුණවතී මෑණියන් මතු සංසාරේ උපදින එකදු ආත්මයකවත් අකල් මරණයකට සහ පිපාසාවකට ගොදුරු නොවේවා, දුගතියේ නොඉපදේවා, සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්ඩ අපේ වජිර හාමුදුරුවන්ගේ අම්මට මේ පින් පාරමිතාවක් වේවා සාදු කියලා පින් දෙමු. ඒ වගේම පින්නතුනි, ගංගෙවල් වල ජීවත් වෙනකොට ඕන තරම් නින්දා එන්න පුළුවන්, අපහාස එන්න පුළුවන්, ඕන තරම් ගැරහුම් එන්න පුළුවන්, ජීවිතේ දරා ගන්න බැරි දේවල් ඕන තරම් සිද්ධ වෙන්න පුළුවන්. ඔය හැම එකටම බොහොම නොබියව මුහුණ දෙන්න බලන්න. අටලෝ දහමේ නම් කම්පා වෙන්න එපා. තමන්ගේ ජීවිතයට ආදරය කරන්න බලන්න. මොකද අපි කරගන්න හැම කුසලයක්ම හැම අකුසලයක්ම අපි භුක්ති විඳින්න ඕනේ. අපි කරන හැම පාප කර්මයකටම අපි මුහුණ දෙන්න ඕනේ. කාලෙකින් හම්බෙච්ච මේ වටිනා කියන සත්පුරුෂ මනුෂ්‍ය ආත්ම භාවය රැකගන්න, පරිස්සම් කරගන්න ඒ සඳහා අවශ්‍ය ධෛර්යය, ශක්තිය මේ සියලු දෙනාට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්වතුනි, අපේ පන්සලේ හාමුදුරුවෝ උන්වහන්සේ සෑහෙන්න මහන්සි වෙලා තියෙනවා. මේ කටයුත්ත සිද්ධ කරන්න, මේ පන්සල ගොඩනගන්න, පන්සල ශක්තිමත්ව තියාගන්න අපේ හාමුදුරුවන්ට ධෛර්යය අවශ්‍යයි. උන්වහන්සේට ශක්තිය අවශ්‍යයි. මේ ගම්මානවල ඉන්න අම්මලා තාත්තලා සියලු දෙනාම එක්කහු වෙලා උන්වහන්සේට ඒ ශක්තිය ලබා දෙන්න. සංසාරේ නිවන් දකින්න පෙර සංසාරේ කරපු පින්වලට ලැබුණු මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තුල පුළුවන් තරම් ඔය පාරමිතා පුරන්න බලන්න, චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්න යන ගමනේ පුළුවන් තරම් වීරියවන්ත වෙන්න. අපේ තරුණ දුවලා පුතාලා පුළුවන් තරම් අපේ තරුණ මහත්තුරු ඔය කරන එක එක වැරදි වැඩ දවසින් දවස නවත්තලා දාන්න. සත්පුරුෂකම විතරක් ඉස්මතු කරගෙන ඉන්න මම ප්‍රාර්ථනා කරනවා. මේ ගම්මානවල ඉන්න තරුණයන්ගෙන් මම මේ ඉල්ලන්නේ ජීවිතේ පුතේ කවදාවත් වරද්ද ගන්න එපා, වරදින්න එපා, රැවටෙන්න එපා, අහු වෙන්න එපා. කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා. දෙයක් වුණොත් අන්තිමේට අපි විතරයි, අපිට කවුරුවත් නෑ. වැරදුනොත් අපි විතරයි, හරි ගියොත් ගොඩ දෙනෙක් ඉඳී. අපිට ආශිර්වාද කරනවා නම් හරියන්න කියලා අපේ අම්මයි තාත්තයි පවුලේ උදවියයි විතරයි. ඒ නිසා සත්පුරුෂයෙක් විදිහට ජීවත් වෙන්න අද ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. අද ඉඳන් කිසි කෙනෙකුට කුණුහරුපයක්වත් කියන්න එපා. සත්පුරුෂෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය ධෛර්යය සියලු දෙනාටම ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. මීට දවස් 7කට එහාදී මිය පරලොව යන්ට යෙදුණු අපේ ගුණවතී මෑණියන්ට මේ පින් අනුමෝදන් වීමෙන් අමා මහ නිවන් සුව ලැබේවා සාදු කියලා පතමු. ඒ සුජීවත්ව ඉන්න පියතුමාට ජිනදාස පියතුමාට මේ පින් පෙත් හේතු වාසනා වේවා, දීර්ඝායු භාවය ලැබේවා. පන්සලේ හාමුදුරුවෝ අපේ වජිර හාමුදුරුවන්ගේ ලොකු හාමුදුරුවෝ ඇතුළු මහා සංඝ රත්නයට පින් අයිති වේවා. මේ පින්කමට බොහෝ පිරිසක් මහන්සි වෙලා තියෙනවා, ඇවිල්ලා ගිහිල්ලා තියෙනවා, උනන්දු වෙලා තියෙනවා. ඒ සියලු දෙනාට පින් අයිති වේවා, සියලු දෙවියන්ට පින් අයිති වේවා. දෙවියෝ අපව ආරක්ෂා කරත්වා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් ඔබ අප සෑම සියලු දෙනාටම අමා මහ නිවන් සුව ලබන්න මේ පින් පාරමිතාවක් වේවා. සාදු කියලා පින් අනුමෝදන් වෙමු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධා පචායිනෝ. චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයු වಣ್ಣෝ සුඛං බලං. ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච. අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ඡතු. සුවපත් වේවා.